අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ලෝකයේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ටිකක් වෙනස් මේ වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඩීසල් විදුලි දුම්රියක් වැඩ කරන්නේ කියලා. ඒ වගේම වීඩියෝ යන කලින් ඔයා තමයි මගේ channel එකට අලුත් නම් පල්ලා දෙන රතු පාට subscribe button එක බලලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ඕල් දාලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාගේ phone එකේ notification එකකින් ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යන වීඩියෝ එකට ගිහිලා බලමු කොහොමද ඩීසල් විදුලි දුම්රියක් වැඩ කරන්නේ කියලා. අද වෙනකොට ශ්‍රී ලංකාවේ විවිධ දුම්රි වර්ග භාවිත වෙනවා. ඉතින් පළවෙනි එක තමයි ක්ලාස් W. එහෙම නැත්නම් ඩීසල් හයිඩ්‍රොලික් ලොකෝමොටිව්ස් කියන්නේ. ඉතින් ඊළඟට තියෙනවා ක්ලාස් S. එහෙම නැත්නම් ඩීසල් මල්ටිප්ලයි යුනිට්ස්. ඊළඟට තියෙනවා යාළුවනේ ක්ලාස් M. එහෙම නැත්නම් ඩීසල් ඉලෙක්ට්‍රෝ ලොකෝමොටිව් කියන වර්ගය. මේ සියලුම දුම්රි වර්ග අතරේ ලංකාවේ වඩාම ජනප්‍රිය මේ ක්ලාස් M කියන දුම්රි වර්ගය. ඒ කියන්නේ ඩීසල් විදුලි දුම්රිය. ඉතින් අපි බලමු කොහොමද මේ ඩීසල් විදුලි දුම්රියක් වැඩ කරන්නේ කියලා. ලංකාව විතරක් නෙමෙයි යාළුවනේ. පිටරට පවා ගොඩක් ජනප්‍රිය දුම්රි වර්ගයක් තමයි මේ ක්ලාස් M. ඒකට හේතු ගොඩක් තියෙනවා යාළුවනේ. පළවෙනි හේතුව මම ඔයාලට කියලා දෙන්නම්. අනිත් එන්ජින් වලට සාපේක්ෂව මෙන්න මේ ක්ලාස් M කියන දුම්රියේ එන්ජින් එකට පුළුවන් වැඩි බරක් අරන් යන්න. ඒ වගේම එකවර විශාල දුරක් බඩු අරන් යන්න මේකට පුළුවන්. උදාහරණයක් විදිහට කිලෝමීටර් 1000ක් වුණත් මේකෙන් කිසිම ප්‍රශ්න නැතුව අරන් යන්න පුළුවන්. ඒ වගේම අයහපත් කාලවලදී උදාහරණයක් විදිහට හිතන්න හිම වැටෙනවා වගේ කිසිම ප්‍රශ්න නැතුව මෙන්න මේ දුම්රියට ධාවනය කරන්න පුළුවන් හැකියාව තියෙන තමයි මෙන්න මේ දුම්රිය පිටරට පවා ජනප්‍රිය දුම්රි වර්ගයක් වෙලා තියෙන්නේ. හරි ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මෙන්න මේ විදුලි දුම්රිය වැඩ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකත් සාමාන්‍ය වගේම ඩීසල් වාහනයන්නේ. අනිවාර්යයෙන් මේකෙත් ඩීසල් එන්ජින් එකක් තියෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදුලි දුම්රියේ තියෙන ඩීසල් එන්ජින් එක තමයි මෙන්න මේක. මේක V16 වගේ ඩීසල් එන්ජින් එකක්. දැන් ඔයාලට මේ පේන්නේ V16 එහෙම නැත්නම් විදුලි දුම්රියක භාවිතා කරන ඩීසල් එන්ජින් එකක්. හරි ඉතින් ඊට පස්සේ අපි හැමෝම දන්න දෙයක් තමයි ඕනෑම වාහනයක ගියර් බොක්ස් එකක් තියෙනවා. ඉතින් මේ ගියර් බොක්ස් එකෙන් කරන්නේ එන්ජින් එකෙන් තියෙන චාලක ශක්තිය අපේ රෝදවලට එක එක ආකාරයෙන් අපිට අවශ්‍ය විදිහට වෙනස් කරලා දෙන එක. හරි යාළුවනේ උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයා කන්දක් ළඟින් යනවා කියලා. ඉතින් එතකොට අපි කරන්නේ අඩු ජියර් එකකට දාලා වැඩි බලයක් යොදන එක සහ පල්ලමක් බහිද්දින් කරන්නේ වැඩි ජියර් එකකට දාලා රෝද වලට අඩු බලයක් යොදන එක. ඉතින් අන්න ඒක තමයි ගියර් බොක්ස් එකකින් කරන්නේ. අපි එන්නේ වගේ වාහන වලට යාළුවනේ ගියර් බොක්ස් එකක් යොදාගන්නේ ආන් ඒ කාර්ය කරගන්නනේ. ඉතින් ඒක මෙන්න මේ දුම්රියට ප්‍රායෝගිකව යොදාගන්න අමාරුයි. මොකද යාළුවනේ මෙන්න මේ දුම්රියක් මම ඉස්සෙල්ලා වලට කිව්වා වැඩි බරක් අරන් යනවා කියලා. ඉතින් වැඩි බරක් අරන් යද්දි අපිට මේ දුම්රිය ස්ටාර්ට් කරලා ඉස්සරහට යන්න නම් ගමන් කිරීම ආරම්භ කරන්න නම් වැඩි බලයක් යොදන්න වෙනවා. ඉතින් ඒක සාමාන්‍ය ගියර් බොක්ස් එකක් වගේකින් ප්‍රායෝගිකව මේක ඉතාමත් අමාරු කාර්යයක් වෙනවා. ඒ වගේම ගියර් බොක්ස් එකක් යොදා ගන්නවා නම් සාමාන්‍ය වාහනයක අපි වැඩ කරන්නේ ගියර් 5ක් හෝ 6කින්. ඉතින් මේ වගේ එකට ගියර් 10ක් 20ක් වගේ යොදා ගන්න වෙනවා අපිට මෙන්න මේ වගේ දුම්රියක් ගියර් බොක්ස් එකක් ආධාරයෙන් ගමන් කරව ගන්නවා. ඉතින් අන්නේ මං කියව කාරණේ ප්‍රායෝගිකව කරන්න අමාරු වෙන තමයි මෙන්න මේකේ ගියර් බොක්ස් එකක් වෙනුවට අපිට විදුලි මෝටරයක් සම්බන්ධ කරගෙන මේ කෝච්චිය ගමන් කරන්නේ. ඉතින් දැන් මේ අපි බලමු මෙන්න මේ විදුලි දුම්රිය කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකේ මෙන්න මේ එන්ජින් එක මගින් අපි ජෙනරේටර් එකක් කරකවනවා. මෙන්න මේ ජෙනරේටර් එක කරකවලා ජෙනරේටර් එකේ කරන්ට් එක කොටස් දෙකකට බෙදෙනවා. ඒකෙන් යාළුවනේ එක කොටසක් යනවා මෙන්න මේ වගේ AX පවර්. ඒ කියන්නේ කෝච්චියේ ලයිට් දැල්වන්න ෆෑන් වගේ දේවල් වලට ඒ කරන්ට් එක ගන්නවා. ඒ වගේම අනිත් කොටස යාළුවනේ මේක යනවා ට්‍රාන්ස්ෆෝමර් එකකට. ට්‍රාන්ස්ෆෝමර් එකට ගිහිල්ලා කරන්ට් එක අඩු කරනවා. ඒ කියන්නේ වෝල්ටේජ් එක අඩු කරලා අපි රෙක්ටිෆයර් එකට දෙනවා. රෙක්ටිෆයර් එකකින් යාළුවනේ මේකෙන් එන AC කරන්ට් එක DC කරන්ට් එකක් විදිහට කන්වර්ට් කරලා මෙන්න මේකේ තියෙන රෝදවල මෝටර්ස් වලට යවනවා. ඉතින් ඔන්න ඔය කාර්යයට තමයි ඩීසල් විදුලි දුම්රියක් සරලම ආකාරයෙන් වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට දැන් මේ පේන්න තියෙන්නේ ඇත්තම කෝච්චියක වැඩ කරන විදුලි මෝටර් එකක්. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි මෝටර් එකක් එහෙම නැත්නම් මේ ඩීසල් විදුලි දුම්රියක මෝටර් එකක් වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා ඕන එක්කෙනෙක් දන්නවා ඕනම වාහනයකට තිරිංග පදයක් එහෙම නැත්නම් බ්‍රේක් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදුලි දුම්රියට බ්‍රේක් සිස්ටම් එකක් තියෙනවා. මේක යාළුවනේ මෙකැනිකල් බ්‍රේක් සිස්ටම් එකට අමතරව තවත් තියෙනවා ඩයිනමික් කියලා බ්‍රේක් සිස්ටම් එකක්. ඉතින් ඩයිනමික් බ්‍රේක් සිස්ටම් එක වැඩ කරන්නේ මෙන්න මේ ආකාරයට. දැන් අපි හිතමු මෙන්න මේ විදුලි දුම්රිය නවත්ත ගන්න යන්නේ කියලා. ඉතින් එතකොට අපි කරන්නේ මේ ජෙනරේටර් එකේ මෝටර්ස් වලට යවන කරන්ට් එක එහෙම නැත්නම් විදුලි බලය නැති කරනවා. එතකොට ඔයාලා දන්නවා යාළුවනේ මෙන්න මේ විදුලි බලය නැති කරා කියලා මේ කෝච්චින වේගෙහිඳ මෙන්න මේ රෝද එහෙම රෝද කැරගෙනවා. ඒ කියන්නේ මේ රෝද වල සමදලා තියෙන මෝටර්ස් කැරගෙනවා. එතකොට ඔයාලා ඕන කෙනෙක් දන්නවා
මෝටර් එක බාහිර බලයකින් කැරක වෙද්දි ඒකෙන් විදුලියක් ජෙනරේට් කරනවා කියන එක. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ මෝටර්ස් වලින් අවුට්පුට් කරන වෝල්ටේජ් එක මගින් මේ කෝච්චිය නවත්ත ගන්න. ඉතින් අපි ඒකෙන් කරන එක ක්‍රමයක් තමයි මෙන්න මේ මෝටර්ස් වලින් තියෙන විදුලිය එහෙම නැත්නම් ජෙනරේට් කරන විදුලිය අපි යවනවා රිවර්ස්ටඩ් බැංක් එකකට. ඒකෙන් මෙන්න මේ අපි මේ රෝද වලින් එන විදුලිය රිවර්ස්ටඩ් බැංක් එක හරහා තාප ශක්තිය බවට පත් වෙලා ඒක පරිසරයට මුදා හරිනවා. ඉතින් තවත් ක්‍රමයක් තමයි මෙන්න මේ රෝද වලින් ජෙනරේට් කරන විදුලිය අපි යවනවා අපේ කෝච්චියේ තියෙන ලයිට්ස් එහෙම එතකොට ෆෑන්ස් වගේ දේවල් වලට. අන්නේ ක්‍රමයට කියන්නේ රීජෙනරේටිව් බ්‍රේකින් කියලා. ඉතින් යාළුවනේ මේ කාර්යයන් දෙක වෙන වෙනම සිද්ධ වෙන්නේ නැහැ. මේක යාළුවනේ එකපාරට මේ කියන්නේ මේකෙන් කරන්ට් ජෙනරේට් කරද්දිම කොටසක් අර විදිහට තාපයේ විදිහට මුදා හරිනවා. ඒ වගේම තවත් කොටසක් ලයිට්ස් ෆෑන් වගේ දේවල් වලට මුදා හරිනවා. ඉතින් යාළුවනේ මේකේ තියෙන විශේෂත්වයක් තමයි මෙන්න මේ බ්‍රේක් සිස්ටම් එක. ඒ කියන්නේ මෙකැනිකල් බ්‍රේක් සිස්ටම් එකට වඩා මෙන්න මේ බ්‍රේක් සිස්ටම් එක හරහා යාළුවනේ අපිට කෝච්චිය ගැස්සෙන්නේ නැතුව හරියම ස්මූත් විදිහට නවත්ත ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු කෝච්චියක මෙකැනිකල් බ්‍රේක් සිස්ටම් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ සිස්ටම් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ පේනවා දෙපැත්තෙන් පෑඩ් දෙකක් තියෙනවා. ඒ වගේම උඩ පිස්ටන් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේක වැඩ කරන්නේ හයි එයාර් ප්‍රෙෂර් එකක් උඩින් ආපුවාම මෙන්න මේ පිස්ටන් එක තෙරපිලා මේ බ්‍රේක් පෑඩ් රෝදෙට තද වෙන එක තමයි මෙන්න මේකෙන් වෙන්නේ. එතකොට මෙන්න මේ කෝච්චිය වේගය අඩු වෙලා නතර වෙනවා. ඊළඟට කතා කරන බ්‍රේක් සිස්ටම් එක යාළුවනේ හැම පළාතකම නැහැ. ඉතින් මේකෙන් කරන්න යාළුවනේ මෙන්න මේ වගේ ස්පීඩ් ඩිරෙක්ටර් එකක් තියෙනවා මෙන්න මේ කුළුණක්. ඉතින් මෙන්න මේ කුළුණෙන් කෝච්චියේ බ්‍රේක් නැතුව හදිසියවත් එනවා නම් ඔටෝමැටිකලි මේ ට්‍රැක් මාරු කරනවා. ඉතින් ට්‍රැක් මාරු කරලා මාරු කරන ට්‍රැක් එක කන්දක් උඩට යවනවා. ඉතින් ඒ ආකාරයට කෝච්චියේ වේගය අඩු කරලා නවත්ත ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි ක්ලාස් M වර්ගයේ ඩීසල් එන්ජින් එකක් වැඩ කරන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම වීඩියෝ හොඳයි නම් ඔයා තාමත් මගේ channel අලුත් නම් බලන්න subscribe button එක වල මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ඔයාලා දාලා තියාගන්න. ඔයාලට ඔයාලට පුළුවන් මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාගේ ෆෝන් එක notification එක මාර්කින් ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ හොඳයි නම් වීඩියෝ like එකක් දාලා අදහස් බලන්න කමෙන්ට් කරන්න. තවත් යාළුවන්ට බලන්න මෙන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් යාළුවනේ තවත් මේ වගේම ලස්සන අලුත් වීඩියෝ එකක් හමු වෙන්න. එතකන් ගිහින් එන්නම්. ඔයාලා ඔක්කොම සුබ දවසක්.